හෙලෝ මගේ රත්තරන් යාළුවනේ ගැස් වූස් බැක් ඔන්න එනම් අදත්තා ඔයාලට සුපිරි වීඩියෝ එකක් අරගෙනම ඔක්කොම කලින් කියන්න ඕනේ මැරුන් නොකා ගිහින් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාගෙනම වීඩියෝ එක බලන්න සෙට් වෙන්න කියලා. ඉතින් තාම මොන කතාවද යමු කෙලින්ම වීඩියෝ එකට. සෝ ඉතින් ඔයාලම දැක්කනේ ඉන්ට්‍රෝ එකේදී මොනවද වීඩියෝ එකේ කරන්න කියලා. ඒක හින්දා මම වැඩි කතා නැතුව කෙලින්ම වීඩියෝ එකට යමු. Let's go. එහෙනම් ගැම්මට ඔයාගේ PC එක ඔන් කරගෙන වීඩියෝ එක බලන ගමම මේ වැඩේ කරගෙන යන්න. සෙට් ලයින් වීඩියෝ එක අන්තිම වෙනකන් සුපිරි මාතලයක් තියෙනවා මේ වීඩියෝ එකේ. හරි එහෙනම් ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියෙනවා පල්ලෙහා. අන්නේ link එක ගිහිල්ලා copy කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා notepad එක open කරලා අන්න එතන notepad එකේ ඒ copy කරපු code එක paste කරගෙන ෆයිල් එක ඔබලා save as කියලා. හරි ඒක save කරන්න කලින් අනිවාර්යෙන් බලන්න ඔයා කම්පියුටර් ඔයාගේ මේ ෆයිල් name එකට ඒ name එක .vbs කියන එක අනිවාර්යෙන් දීලාද කියලා. ඒක ගොඩක් ඉම්පෝර්ට් වෙන හින්දා ඒක පොඩ්ඩක් check කරගෙන save දීලා මේක close කරලා දාන්න. ඊට පස්සේ බලන්න ඔයාලට තියෙනවා desktop එකේ icon එකක්. අපි සේව් කරගත්ත ෆයිල් එකේ ඔයා දුන්න ටයිටල් එක තමයි ඒක උඩ පෙන්නන්නේ. ටයිටල් එක විදිහට තමයි ටයිටල් එක පෙන්නන්නේ. මැසේජ් ඩිස්ක්‍රිප්ෂන් එක විදිහට තමයි එන මැසේජ් එක පෙන්නන්නේ. හරි ඊට පස්සේ ගන්න තියෙන මැසේජ් ඩිස්ක්‍රිප්ෂන් කියන එක කට් කරලා මෙන්න මේක ටයිප් කරගන්න එක. මොකද්ද මේක ටයිප් කරගන්න එක. ඊට පස්සේ ඔයාගේ අර අයිකන් එක පුවට පස්සේ පෙන්නන්නේ මෙන්න මේ අපි ලියා ගන්න කෝඩ් එක. හරි කෝඩ් එක කියන්නේ ටෙක්ස්ට් එක. ඒක තමයි පෙන්නන්නේ ඊට පස්සේ. හරිද? ඒක ඔයාලා එහෙම කරගෙන ඊට පස්සේ මෙන්න මෙතනින් save දෙන්න ඕනේ. save දුන්නාට පස්සේ app එක නෙමෙයි අයිකන් එක open කරාට පස්සේ අපි දීපු නම පෙන්නනවා ඒ එන මැසේජ් එකේ විදියට. දැක්කනේ ඔයාලට තේරුණානේ දැන් සීන් එක මොකක්ද කියලා. දැන් අපි බලමු ටයිටල් එක වෙනස් කරලා. හරිද? ටයිටල් එක වෙනස් කරමු අපි කම්පියුටර් කියලා. හරි ඒක වෙනස් කරා save දුන්නා. ඊට පස්සේ open කරා. ඊට පස්සේ යන්න පේනවා නේද? කම්පියුටර් කියලා ඇట్లా තියෙනවා. දැක්කනේ මේක තමයි ඉතින් සීන් එක. හරිනේ. ඊට පස්සේ ඊළඟ මෙන්න මේක තමයි කෝඩ් ටික තියෙන්නේ හරියටම. මං ලියාගෙන තියාගත්තා. ඔයාලට ඒ කෝඩ් ටික ඕනේ නැහැ. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යෙන් ඒ කෝඩ් ටික දාන්න. ඔයාලට ඉතින් මේක ID ක්ලාස් එකේ එහෙම කරලා සර්ට එහෙම පොඩ්ඩක් පෙන්නලා වෙන්න පුළුවන් සර් කිරීම ෂොක් එකකින්ම වෛරස් එකක්වත් ඇවිල්ලාද කියලා. හරි guys. දැන් ඔයාලා මේක බලන්න. මේක බලලා මේක කරලත් බලන්න. හරි guys ඉතින් ඔයාලා මාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න කියලා මතක් කරනවා. ඔයාලට අමතක වෙන්න පුළුවන් හින්දා ඒකින්දා මතක් කරපු වෙලාව අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා යන්න. ඉතින් මේ තියෙන්නේ මේ විදියට මෙන්න මේව save කරගන්න ඕනේ හැමතිස්සෙම. මේ තියෙන alert එක error while opening computer do you want to fix it කියලා alert එකන yes කියලා තිබුවාම ඒක යනවා. දැන් අපි බලමු බටන් එක වෙනස් කරලා. බටන් එක 3+64 දුන්නාට පස්සේ 64 දීලා save කරලා අපි ගාන type කරන හැම එකක්ම type කරාට පස්සේ save දෙන්න ඕනේ notepad එකේ. දැන් ඊට පස්සේ බටන් දෙකක් එනවා yes no කියලා no okay කියලා. අපි බටන් එක තමයි type කරගත්තේ අර 3+64 කියලා දාලා. දැන් ඒකට 4+64 දීලා මේකත් දාලා ඊපස්සේ අපි තව කෝඩ් එකක් ඒ වගේම paste කරගන්නවා. ඒක තියෙන්නේ title එක message description කියලා. ඒක අයින් කරලා unable to fix this error කියලා දාගන්නවා අපි එතෙන්ට. කියලා do you want to scan your computer කියලා 3+48 දාගෙන computer scan කියලා දාන. ඊට පස්සේ ආයි අර වගේම කෝඩ් එක paste කරගන්න. ඊට පස්සේ description එකට දෙනවා. ඊට පස්සේ description message description කියන මේ වගේ delete කරගෙන ඒක ඔයා කැමති දෙයක් දෙන්න පුළුවන්. මම දෙනවා මෙන්න මේක. description එකට දෙනවා alert virus has been detected do you want to delete this virus කියලා බටන් එකට දෙනවා 3+16. ඊට පස්සේ title එකට දෙනවා alert කියලා. ඊට පස්සේ තව එකක් අපි දාගන්නවා
ඒක ඩිස්ක්‍රිප්ෂන් එකට දෙනවා unable to delete this virus කියලා. ඊට පස්සේ බටන් එකට දෙනවා 1+64 කියලා. ඔයාලට මේ මං ටයිප් කරන විදිහට ටයිප් කරන්න ඕනේ නැහැ. ඔයාලට කැමති එකක් එතනට දාගන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ ටයිටල් එකටයි බටන් එකටයි. ඒකට ඔයාලට කැමති නම් ඔයාලට වෙන එකක් වුණත් දාගන්න පුළුවන්. ඊට පස්සේ ටයිටල් එකට දෙනවා අපි certical error කියලා. ඊට පස්සේ තව එකක් කෝඩ් කරගෙන තව එකක් පේස්ට් කරගෙන ඩිස්ක්‍රිප්ෂන් එකට දෙනවා virus is activated බටන් එකට දෙනවා 2+16. ඊට පස්සේ ටයිටල් එකට අපි දෙනවා virus alert කියලා. තව එකක් ෆේස් කරගන්න. ඊට පස්සේ ඒකේ මැසේජ් ඩිස්ක්‍රිප්ෂන් එකට දෙනවා අපි ඩිස්ක්‍රිප්ෂන් එකට දෙනවා අපි deleting system files කියලා. ඊට පස්සේ බටන් එකට දෙනවා 2+16 කියලා. ඊට පස්සේ ටයිටල් එකට දෙනවා file deletion කියලා. ඊට පස්සේ අපි තව එකක් පේස් කරගෙන ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ දෙනවා virus is copying your password කියලා. බටන් එකට දෙනවා 2+48 කියලා. ඊට පස්සේ අපි ටයිටල් එකට දෙනවා virus alert කියලා. ඒ වගේම තව එකක් පේස්ට් කරගෙන ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ දෙනවා please wait uploading your files to hack server කියලා. ඊට පස්සේ බටන් එකට දෙනවා 4+64 කියලා. ඊට පස්සේ ටයිටල් එකට දෙනවා file transfer කියලා. ඔයාලට බටන් වෙනස් කරගන්න ඕන නම් මම ඒටිය ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඒතකොට ඔයාලට ලේසි ඕන බටන් එක බලලා දාගන්න පුළුවන්. ඔයාලට කැමති විදියට හදාගන්න පුළුවන්. හරි guys, ඉතින් ඔයාලා මගේ වීඩියෝ අලුතෙන් නම් බලන්නේ මගේ channel එකට ගිහලා බලන්න අනිවාර්යෙන්. තව වීඩියෝ එක අතර වීඩියෝ තියෙනවා. ඔයාලට හොඳයි නම් බලන්න, like එකක් දාන්න, comment එකක් දාන්න. අමතක කරන්නත් එපා. ඉතින් subscribe කරගෙන යන්න කියලා මතක් කරනවා. ඉතින් මගේ වීඩියෝ බලන ඔයාලට හරි මේ description title button එක ඔයාලට කැමති විදියට වෙනස් කරගන්න පුළුවන්. අපි මේ intro එකේ පෙන්නපු වීඩියෝ එකේ විදියට තමයි මේක හදන්නේ දැන්. ඒකින්ද තමයි මේකේ දාලා description අපි හදාගත්තේ දාලා එහෙම දාන්නේ. ඉතින් මේකේ description එකට දෙනවා අපි your computer is hacked කියලා. ඊට පස්සේ බටන් එකට 1+64 දෙනවා. ඊට පස්සේ title එකට දෙනවා hacked කියලා. ඊට පස්සේ තව එකක් paste කරගන්නවා. ඊට පස්සේ ඒකේ description එකට දෙනවා you cannot access your computer anymore කියලා. ඊට පස්සේ බටන් එකට දෙනවා 1+48. ඊට පස්සේ title එකට දෙනවා title එකේ තියෙන title කියලාම ඊට පස්සේ තව එකක් paste කරගෙන message description එකට දෙනවා අපි this was prank කියලා. prank there is no virus. ඊට පස්සේ බටන් එකට දෙනවා 1+64 කියලා. there is no virus කියලා දෙනවා. බටන් එකට 1+64 දෙනවා. ඊට පස්සේ title එකට දෙනවා no virus කියලා. ඊට පස්සේ අනිත් එකට title එකට දෙනවා computer hacked කියලා. ඊට පස්සේ ආයි තව එකක් paste කරගෙන message description එකට දාගන්නවා bye bye කියලා. bye bye please subscribe කියලා. okay please subscribe. title එකටත් bye bye කියලා දාගන්න. ඊට පස්සේ save කරගන්න ඕනේ අපි. මේ ආකාරයට save දුන්නා. save දුන්නාට පස්සේ මේ වගේ ඔයාලට වෙන app එකක් වගේ icon එක. ඊට පස්සේ ඒක right click කරලා ඊට පස්සේ copy කරගෙන ඊට පස්සේ cut කරගෙන computer ගිහලා local disk C එකේ extract එකට දාන්න ඕනේ, paste කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක පෙන්වන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ send to ගිහලා desktop create icon ගියා. ඊට පස්සේ තියෙන මෙන්න computer එකේ අපි icon එකයි නමයි වෙනස් කරලා බලමු දැන්. ඊට පස්සේ right click කරලා rename ගිහලා දෙනවා my computer කියලා. my computer කියලා දුන්නාට පස්සේ අපි icon එක වෙනස් කරගමු. දැන් right click කරලා properties ගිහලා ඊට පස්සේ change icon යනවා. change icon ගිහලා බලන්න ඔයාලා කැමති එකක් දාගන්න මේකට. බෑ ඔයාලට මේක පැටලෙයිද දන්නේ නැහැ. ඊට පස්සේ PC එකේ තියෙන icon එක කොහොමද මේක කරලා බලන්න, කරලා delete කරලා දාන්න නැත්නම් ඔයා මේක ඔබ ඉඳි පෑ ගන්නත් තිස්සේ. ඊට පස්සේ ඕපන් කරවන්න. ඊට පස්සේ එනවා දැක්කනේ අපි ටයිප් කරගත්තේ ඒවා ටික හරියට වෙනවා. දැක්කනේ කොහොමද output එක. ඔයාලා try කරලා බලනවා. ඊට පස්සේ ඔයාලා try කරලා දන්නේ නැති එක්කෙනෙක් ඉන්නවා නම් එහෙම යාලටත් පෙන්නන්න මේක කරලා වීඩියෝ එක share ගන්න. යාලට කරන්න කොහොමද කියලා බලා ගන්න. කොහොම හරි ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් යාලට share ගන්න. වීඩියෝ හොඳ නම් like එකක් දාන්න, comment එකක් දාන්න, share කරන්න, සාය උස්සන්න. You're the sunflower.